තෙරුවන් කියලා පිළිගන්න අලුත් වතාව YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ හැමදෙනාම ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එළබටු ඇට හිටවන්න තවාණක් සකස් කරගන්න ආකාරය සහ වෙළඳ පොලේ තියෙන රසායනික දිලිවනාශක වර්ගයක් යොදාගෙන කොහොමද මේ පස ජීවාණුකරණය කරගන්නේ කියලා අපි බීජ හිටවන්න කලින් කොහොමත් පස ජීවාණුකරණය කරගන්න ඕන මොකද පසේ දිලීර වර්ග බැක්ටීරියා වර්ග තියෙනවා. ඉතින් ඒ ටික විනාශ කරගන්න අපි පස ජීවාණුකරණය කරලා තමයි බීජ හිටවන්න ඕන. ඉතින් මේ වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා සම්පූර්ණ පාත්‍ය සකස් කරගන්න ආකාරය සහ පස ජීවාණුකරණය කරගන්න ආකාරය. ඊළඟ වීඩියෝ එකේ මම බීජ හිටවන ආකාරය සහ ඒ කුඩා පැල විනාශ වෙන්නේ නැති වෙන්න ජල සම්පාදනය කරන සාර්ථකකමක් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම පස ජීවාණුකරණය කරගන්න බලාපොරොත්තු වෙන්නේ කැප්ටාන් කියන දිලීරනාශක බෙහෙත් වර්ගය යොදාගෙන වෙළඳ පොලේ ගන්න තියෙනවා කැප්ටාන්. ඉතින් මේ කැප්ටාන් යොදාගෙන කොහොමද මේ පස ජීවාණුකරණය කරගන්නේ කියලා ඔයාලට මේ වීඩියෝ එක අවසන් වෙන බැලුවොත් එහෙම බලා ගන්න පුළුවන්. ඒ පැකට් එකේ සඳහන් වෙනවා ජලය ලීටර් 10කට කැප්ටාන් කොයිතරම් ප්‍රමාණයක්ද 20කට කොයිතරම් ප්‍රමාණයක්ද කියලා සිංහලෙන්ම සඳහන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අඩු මුදලකට මේ කැප්ටාන් කියන දිලීරනාශකය අරගෙන මේ පස ජීවාණුකරණය කරලා දිලීර වලින් තොර ලෙඩ රෝග වලින් තොර පැල වලට ලබා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම හැදුණු පැලවල දිලීර වලටත් මේ කැප්ටාන් කියන දිලීරනාශකය යොදා ගන්න පුළුවන්. ලොකු මුදලක් වැය වෙන්නේ නැහැ. ඉතින් කැප්ටාන් යොදනකොට හොඳට පස පෙඟෙන්න යොදන්න ඕනි. ඒ වගේම කැප්ටාන් යොදලා පස වහලා තියන්න දවසක් විතර වහලා තියලා බීජ හිටවන්න. එතකොට සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. අලුත් වගා YouTube channel එකෙන් ඊළඟ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. අලුත් වගා YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහස් පහලින් comment කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ඒ වගේ මම කියන්න කැමතියි මේ වෙනකොට කොරෝනා ඒ කියන්නේ කොවිඩ් වෛරසෙන් ගොඩාක් ජීවිත හානි වෙනවා. ඉතින් මගේ යාළුවෝ පරිස්සම් වෙන්න. පැලයක් හිටවගෙන ගෙදරට වෙලාම පුළුවන් තරම් කාලය ගත කරන්න. ඉතින් පරිස්සම් වෙන්න කියලා තමයි ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලන්නේ. ඉතින් ඔයාලා හැම දිනාටම තෙරුවන් සරණයි.